समन्ता चक्रवालेषु अत्रा गच्छन्तु देवता सद्धम्मं मुनिराजस्य सुनन्तु सग्गमुखदं धम्मश्रवणकालो अयं भदन्ता धम्मश्रवणकालो अयं भदन्ता धम्मश्रवणकालो अयं भदन्ता नमो तस्स भगवतो अरहतो सम्मा सम्बुद्धस्स नमो तस्स भगवतो अरहतो सम्मा सम्बुद्धस्स नमो तस्स भगवतो अरहतो सम्मा सम्बुद्धस्स පොතේ වෙන්නට කාරණා පහක් බුදුරජාණන් වහන්සේ දේශනා කළා. කාරණා පහක්. ඕවාදකාරී අවවාද අනුව කටයුතු කරන ගතිය. ළමයි මේ ළමයින්ට අවවාද කරන්ට ඉන්න පිරිස කවුද ළමයි? කවුද? දෙමව්පියන් වෙන ගුරුවරුන් වෙන වැඩිහිටියන් තව සංඝයා වහන්සේ ගෝමාරි හොඳ තමයි. ඔය ළමයින්ට අවවාද කරන්නට සුදුසුකම් ඇති පිළිසන දැන් ඔය ළමයින් හතරක් තිබුණා. සංඝයා වහන්සේ වික්ෂුන් වහන්සේලා තමයි හැම විටකම රටේ ජනතාවගේ ඔය ළමයින්ගේ යහපතට අවවාද අනුශාසනා කරන්නේ. ඒ කාගේ අවවාදද? බුදුරජාණන් වහන්සේගේ අවවාද. බුදුරජාණන් වහන්සේගේ අවවාදයට ඔය ළමයින්ට දෙන්නේ වික්ෂුන් වහන්සේලා. අවවාද කරන්න සුදුසු පිළිසෙන් වන වික්ෂුන් වහන්සේලා පොත්තා. ඊළඟට දෙමාපියන් කිව්වා. කොහොමhari තමාගේ දෙමාපියන්ගේ අවවාද අනුව ළමයි හැදගෙන්න ඕන. අපේ ශිෂ්ටාචාරයේ හැටියට තුනුරුවන් ළඟට දෙගුරුන් දෙමාපියන් තුනුරුවන් තමයි අපට තියෙන ඉහළම වස්තුව. ඊළඟට දෙමාපියන් බුදුරජාණන් වහන්සේ මේ ලෝකයේ අතර තබන්න පුළුවන් ඉහළම තැනටකුවා. තුනුරුවන් වරුණම මේ ලෝකයා විශ්වාස කරන හැටියට ලෝකයේ ඉහළම තැන ඉන්නේ කවුද? තුනුරුවන් අරුණම මේ ලෝකයා ඉතන හැටියට මේ ලෝකයේ අතර ඉහළම තැන ඉන්න කෙනෙක් කවුද? අම්මා තාත්තා තුනුරුවන් අරුණම ඊටත් ඉහළින් ඉන්න කවුද ළමයි? හොඳයි. මතක තියාගන්න ළමයි. මහා බ්‍රහ්මයා කියලා කියනකොට මේ හින්දු ලක්ෂිකයන්ගේ මහා බ්‍රහ්මයෙක් ඉන්නවා. ඒ මහා බ්‍රහ්මයා නෙවෙයි. දැන් ක්‍රිස්තියානි කාර්යයන්ට මෞංකාර දෙවියෙක් ඉන්නවා වගේ හින්දු ලක්ෂිකයන්ට ඉන්නවා මහා බ්‍රහ්ම කියලා කෙනෙක්. මෞංකාර දෙවියෙක් හා සමානයි. ඒ මහා බ්‍රහ්මයාගෙන් තමයි මේ අපි ඔක්කොම පහළ වෙලා ඉන්නේ කියලා. ඒ මහා බ්‍රහ්මයා නෙවෙයි. උත්සාහයේ හැටියට සීල භාවනා පුරුදු කරලා මේ ඉහළ ධ්‍යාන ලබලා ඒ වයින් ඉහළටම ගිය ශ්‍රේෂ්ඨ පුද්ගලයෝ වෙනවා බ්‍රහ්ම කියලා. බ්‍රහ්ම එයත්ගේ ඉහළම බ්‍රහ්මයන්ට කියනවා මහා බ්‍රහ්ම කියලා. අර මෞඛාර බ්‍රහ්මයා නෙවෙයි ළමයි. සීලේ පිළිතලා සමත භාවනා වඩලා ධ්‍යාන ලබන මේ ධ්‍යාන බලයෙන් බ්‍රහ්ම ලෝකයට ගියාය. ඊට වඩා ඉහළ කවුරුවත් නැහැ. මහා බ්‍රහ්මයාට වඩා ඉහළ කවුරුවත් නැහැ. සුදුසුවක් නැත්නම් ඒ මහා බ්‍රහ්මයා
ලෝකයා කෙරෙහි ಗುಣ හතරක් පතුරවනවා. තමයි දන්නවද? ඒකට කියනවා බ්‍රහ්ම විහාර කියලා. මොනවද ළමයි? මහා බ්‍රහ්ම විහාර. අනේ එකක් කියන්නම් එතකොට ළමයිට අනිත් ඒවා අහුවේ. මෙත්තා, කරුණා, මුදිතා, උපේක්ඛා. ඔය ගුණ හතරේ. මහා බ්‍රහ්මයා ඔය ගුණ හතර සියලු සත්‍යයන් කෙරෙහි පතුරවනවා. දැන් ඒක තමයි හතරට කියන්නේ බ්‍රහ්ම විහාර. ශ්‍රේෂ්ඨ විහාර කියලා පැවතුම් කියන එකයි. අම්මා තාත්තා දෙන්න දූ දරුවන් කෙරෙහි ඔය ගුණ හතර පතුරවනවා. අම්මා තාත්තා දෙන්න දූ දරුවන් කෙරෙහි ඔය ගුණ හතරෙන් යුක්තයි. අම්මා තාත්තා දරුවන්ට මෛත්‍රී කරනවා. දරුවන්ගේ හැම සැපතකටම හැම සුවයකටම අම්මා තාත්තා කැමතියි. අපේ ළමයි සුවපත් වෙත්වා කියලා අම්මා තාත්තා නිතරම හිතනවා. සුවයට කැමතියි. මේ මෛත්‍රිය ළමයි. අම්මා තාත්තායි මෛත්‍රිය. කරුණා. මේ ළමයින්ට පොඩි අමාරුවක් කරනවා. පොඩි වේදනාවක් කරනවා. පොඩි ලෙඩක් හැදුනා. අම්මා තාත්තා හරියට දුකටපත් වෙලා කරුණාවෙන්ත වෙලා. ඒ කරුණා ගුණයෙන් ඔය ළමයින්ගේ අමාරුව දුක වේදනාව නැති කරන්නට කොච්චර උත්සාහ ගන්නවද? කොච්චර වැඩ කරනවද? ඔය ළමයි පුංචි කාලේ හරි අන්තිමට එහෙම මොකද පුතේ අඬන්නේ කියලා අහලා අමාරුවක් තියෙනවා නම් ඒ අමාරුව නැති කරනවා එවෙලම බෙහෙත් කරලා හරි කතා කරලා හරි නැති කරනවා. අන් ළමයි අම්මා තාත්තා ළඟ තියෙන මහා කරුණා ගුණයයි. මහා ප්‍රඥය ළඟ තියෙන ගුණ වලින් මෙත්තා කරුණා. මුදිතා කියන්නේ ළමයි ජීවනුවක් දැක්කම ඊර්ෂ්‍යා නොකොට සතුටු වෙන එක. අම්මා තාත්තා තරම් දරුවන්ගේ ජීවනුවට සතුටු වෙන කෙනෙක් කවුරුවත් නැහැ. කිසියෙක් නැහැ. හැමත වඩා දරුවන්ගේ ජීවනුව ගැන සතුටු වෙන්නේ අම්මා තාත්තා. ඒ මුදිතාවයි. උපේක්ඛා කියලා කියන්නේ ඔය ළමයි කිකාරිකම්ම ඉඳලා හැදෙනවා, වැඩෙනවා, හොඳට උගන්වනවා, ඊළඟට අපණයක් දෙනවා, ඒක කාලයක් ගියාට පස්සේ ඔය ළමයි ගෙදරින් වෙන් වෙනවා. සමහර විට ඔය ළමයි ආවා විවාහ වෙලා වෙන ගෙදරක පදිංචි වෙනවා. වෙන් වෙනවා. ලොකු වයසට ආවම එහෙම වෙන් වෙනවා හැමෝම. එහෙම වෙන් වුණා තමයි අම්මා තාත්තා උගන්වලා ඔක්කොම කරලා සියලු දේ කරලා ඊට පස්සේ තමයි වෙන් වෙන්නේ. එහෙම කළා අම්මා තාත්තා දරුවන් අත්හරින්නේ නැහැ. අත්හරින්නේ නැහැ. හරමෙද ගෙනත් බලනවා දරුවාගේ දුක සැප කොහොමද අපේ දරුවෝ සතුටින් ඉන්නවද? සනීපෙන් ඉන්නවද? අපේ දරුවන් දියුණු වෙනවද? ඔයා තේරම බලනවා මධ්‍යස්ථව ඈතින් වෙන. වෙන්ව හිටිය. ඒ උපේක්ෂාවයි. ඔය සතර ගුණේ යුක්ත අම්මා තාත්තා. ඒ නිසා අම්මා තාත්තගේ අවවාද ක්‍රියා කරන්නට ඕන. සංඝයා දෙන අවවාදන්ව ළමයි හැදෙන්න ඕන, හැදගැහෙන්න ඕන. අම්මා තාත්තා දෙන අවවාදන්ව ළමයි හොඳට හැදෙන්න ඕන, හැදගැහෙන්න ඕන. අපේ ශිෂ්ටාචාරයේ හැටියට අම්මා තාත්තා ළඟ ඉන්න අවවාද කරන්න සුදුසු අය තමයි ගුරුවරියන්. තරන්නට ඔය ළමයින්ට උගන්වන්නට දිනපතා පාසලේ වුවත් ඒ ගුරුවරුන්ට වේතනයක් ලැබුවත් කොච්චර මහන්සි අරගෙන ඔය ළමයින්ට උගන්වනවද? ඒ ගුරුවරියන් එහෙම උගන්වපු අය නෙවෙයි ඉතල තනතුරට ගිහින්නේ. දැන් ඉන්නේ ඉතලම තනතුර ජනාධිපතිතුමා. ජනාධිපතිතුමා පුංචි කාලේ ඔය ළමයි වගේ ගුරුවරු කියන හැටියට හැදිලා වැඩිලා තමයි දෙන්න තියෙන්නේ. ඔය ළමයි වගේ කාලයක් තිබුණා. ඉස්කෝලේදී ගුරුවරු උගන්වන දේ තමයි ඉගෙන ගත්තේ.
කියලා තමයි අර සත්‍යයට කිව්වේ. ගුරුවරු කොච්චර සේවයක් කරනවද? ගුරුවරියන් රස්තාවක් වුණා. ඉතර නම් රස්තාවේ කියලා කිව්වේ නෑ. දැන් ඉතින් ගුරු විත්‍යක් හැටියට සැලකනවා. එහෙම වුණත් ඔය ළමයින්ගේ ආපතට කොච්චර ක්‍රියා කරනවද? ඔය ළමයි අද ඉන්නවනම් ඔය විදියට තනතුරට ගියත් ඔක්කොම ඒ විදියට ගුරුවරු උගන්වලා අදාවදා පායනෙම. ඒ නිසා ඒ ගුරුවරුන්ගේ කොටස් දෙකක් ඉන්නවා. භාෂා ශාස්ත්‍ර උගන්වන ගුරුවරු, ධර්මීය උගන්වන ගුරුවරු කියලා. භාෂා ශාස්ත්‍ර උගන්වන ගුරුවරු තමයි පාසල් වල ඉන්න ගුරුවරු. ධර්මීය උගන්වන ගුරුවරු තමයි දහම් පාසල් වල ඉන්න ගුරුවරු. දහම් පාසලේ ගුරුවරු බලන්නට සුමානක දවසක් වුවත් තමාගේ කාලය අත්තර දාලා කායමත් වෙන පඩියක්වත් නැහැ. තමාගේ කාලය යොදවලා, සමයක් යොදවලා, ශක්තියක් යොදවලා, නුවණක් යොදවලා ඔය ළමයින්ට ධර්මය උගන්වනවා. හොඳ ළමයි කරන්නට. හොඳ ළමයි කරන්ට ඔය ළමයින්ට ධර්මය උගන්වනවා. අන්න ඒ විදිහට ගුරුවරු දිනපතා පාසලේ ගුරුවරු, දහම් පාසලේ ගුරුවරු ඔය ළමයින්ට අවවාද කරන්න සුදුසුයි. ඊළඟට තමයි වැඩි සිටියන්. වයසින් වැඩි, නුවණින් වැඩි, ගුණයෙන් වැඩි අය ඉන්නවා. ඔය ළමයින්ට වඩා අවවාද කරන්න සුදුසුයි. අන්න ළමයි බුදුරජාණන් වහන්සේ දේශනා කළේ මුල්ම අවවාදේ මොකද්ද? ඕවාදකාරී හොඳ ළමයෙක් වෙන්නට නම් ඕවාදකාරී අවවාදන් වල කරන්න ඕන. ඒ කියාපු සංඝයාගේ අවවාද වලට අනුමත කරගන්න ඕන. දෙමෝපියන්ගේ අවවාද වලට අනුමත කරගන්න ඕන. දිනපතා පාසලේ හා දහම් පාසලේ ගුරුවරියන්ගේ අවවාදන් වලට කරගන්න ඕන. වැඩිහිටියන්ගේ අවවාදන් වලට කරගන්න ඕන. ඔය ළමයින්ගේ යහපතට නේ ඔක්කොම අවවාද කරන්නේ ඔය ළමයින්ගේ යහපතට. ඒ ආයු ප්‍රයෝජනෙට නෙවෙයි ළමයි. සම්පූර්ණයෙන්ම ඔය ළමයින්ගේ යහපතටයි. මේ අනුව වැඩ පිළින එක හොඳ ළමයෙකුගේ ලක්ෂණයක්. හොඳ ළමයෙකුගේ ලක්ෂණයක්. අන බුදුරජාණන් වහන්සේ පරිවෙණි එක කිව්වා හොඳ ළමයෙක් වෙන්නට. පතපෝසි කිව්වේ ඔය ළමයි අම්මා තාත්තා තමයි පෝෂණය කරන්නේ. අද මේ ඔක්කොම කන්න බොන්න හැම දෙයක්ම දෙන්නේ ඔය ළමයින්ට අම්මා තාත්තා. ඒ අම්මා තාත්තා තමයි පෝෂණය කරන්නේ. දැන් බලන්න ඔය ළමයි හැමදාම උදේට කාලා තෙවස්ස බොනවා. දවල්ටත් කනවා. හවසටත් තෙවස්ස බොනවා. රැයටත් කනවා. පුංචි ළමයි නම් අතර සුදෙත් කනවා. ඒ කොච්චර කෑවත් පිව්වත් ඔය ළමයි එක්කෙනෙක්වත් කන්න බොන්නේ හොයන්න ගියාද? එච්චෙන ගියාද? කන්න බොන්නේ කියලා සතිය හම්බ කරන්න ගියාද? ඔය ළමයි එක්කෙනෙක්වත් ගියාද නැහැ නේද? එතකොට බලන්නට ඕන තේරම සපේලා දෙන්නේ අම්මා තාත්තනේ. ඔය ළමයින්ට ඕන කරන කන්න බොන්න මේ ඇඳුම් තේරම සපේලා දෙන්නේ අම්මා තාත්තා. ඊළඟට පොත්පත් බජේ කොටසක් සපේනවා අම්මා තාත්තානිත් ඔක්කොම. කොච්චර වියදම් කරනවද ඔය ළමයි පෝෂණය කරන්නට? ඒ අම්මා තාත්තා හැමෝම එක වගේ පෝෂත් නෑ. මධ්‍යම පංක්තියක් ඉන්නවා, දුප්පත් පංක්තියක් ඉන්නවා. ඒ මොන අම්මා තාත්තා වුණත් ඔය ළමයින්ගේ කෑමට බීමට හැම දෙයකටම කොච්චර හරි මානසික වෙලා දුක් විඳලා සපයලා ඒක හොඳට දෙනවා. හැම දෙයක්ම මේ විදිහට පෝෂණය කරන්නේ අම්මා තාත්තා තමයි. දැන් බුදුරජාණන් වහන්සේ ප්‍රකාශ කරනවා පතපෝෂී. තමන් පෝෂණය කරපු අම්මා තාත්තට වඳින්න පුදන්න. තමන් මේ වගේ හදලා වඩලා ඇති කරපු අම්මා තාත්තට හොඳට වඳින්න හොඳට පුදන්න. මොන හොඳ ළමයෙක්ගේ තව ලක්ෂණයක්.
ඉන්නවනම් පුදනවනම් සමාන වැඩ ළමයි නෑ නේ. ඒ නිසා ඔය ළමයි අම්මා තාත්තට උදේ හවස ටිකට බැරි නම් දවසකට වරක් වඳින්නට ඕන ළමයි. ඉතාම අවශ්‍ය වඳින්නට ඕන. ඊළඟට දැන් ඉතින් අම්මා තාත්තට ඔය ළමයින්ට උපස්ථාන කරන්නට ක්‍රමයක් නෑ. සල්ලි නෑ. ඔය ළමයි සල්ලි හම්බ කරන්නේ නෑ. එහෙමනම් මොනවද කරන්න ඕන? ළමයි ඒ අම්මා තාත්තගේ හිත නරක කරන්නේ නැත්තම් ඔය ළමයි කරන ලොකුම සංග්‍රහයක් අම්මා තාත්තට. අම්මා තාත්තගේ අවවාද අනුකූලව හැදෙනවා නම් ඒ අම්මා තාත්තා කරන්න පුළුවන් ලොකුම සංග්‍රහයක් ඔය ළමයිට. බලන්න. ඔය ළමයිට කරන්න පුළුවන් සංග්‍රහයක්. ඔය ළමයි එහෙම කරන්න ඕන. අම්මා තාත්තගේ හිත නරක කරන්න හොඳ නෑ ළමයි. අම්මා තාත්තගේ හිතට වට කරදර දෙන්න හොඳ නෑ. හිතල කළොත් පෞසිද්ධ වෙනවා. ඔය ළමයි කරදර කරන්න හිතල කළොත් ඒක පවක් ළමයි. ඒ නිසා ඒ අම්මා තාත්තා වෙන පෝෂණයක් කරන්න මේ කාලේ ඔය ළමයින්ට පුළුවන් කමක් නෑ. ඔය ළමයින්ට පුළුවන් දේ තමයි අම්මා තාත්තට කීකරුව හොඳට හැදෙන එක. ඒ තමයි අම්මා තාත්තට කරන සත්‍යය. උදේ හවස දෙකට බැරි නම් එකවරක්වත් নমස්කාර කරන එක. හොඳට කරන්න ඕන. ඒවා අපේ හොඳ ආචාර ධර්ම ළමයි. ඒවා අනුව තමයි පිළිහෙට ගහන්න ඕන. දහම් පාසල් ඉන්නේ පුවටයි. දැන් දිනපතා පාසල් බඳු දේ උගන්වන්නේ නැහැ. පොත විතරයි උගන්වන්නේ. ශිල්ප ශාස්ත්‍ර විතරයි උගන්වන්නේ. ඔය ළමයින්ට දහම් පාසලෙන් තමයි අනිත් ජීවිතේ පුරුණා කරන සියල්ලක් උගන්වන්නේ. ඒ නිසා ඔය ළමයි ඒවා ඉගෙනගෙන ජීවිතයට වැඩ කරන්න ඕන. තුන්වෙනි කාරණේ හැටියට බුදුරජාණන් වහන්සේ දේශනා කරේ කුලවංශං අහාපයං. අපේ කුල පරම්පරාගත වෙන චාරිත්‍ර කියනෝනේ. ඒ බෞද්ධ චාරිත්‍ර පරම්පරාගත වෙන චාරිත්‍ර ඒවා එහෙම කරන්නට එපා. ඒ චාරිත්‍රන් වල ළමයි හැදෙන්න කියන එක. ඒ අපේ බෞද්ධ චාරිත්‍රන් වල හැදෙන්නේ කියන එක තමයි ඉන්න අදහස් කරේ. බොහොම හොඳ සිරි. අපේ සිරි තමයි බොහොම හොඳයි. ඔය ළමයින්ට දැම්ම තේරෙන්නේ නැහැ. නුවණින් හිතුවොත් ලොකුනාට පස්සේ තේරෙන්නේ නුවණින් හිතුවේ නැත්නම් ඒක තේරෙන්නේ නැහැ. මේ සංකර දේවල් අපට ඕන නැහැ. පතහිරින්න හොඳ දේවල් ගත්තට කමක් නැහැ. විද්‍යා ශාස්ත්‍ර අපේ ගත්තට කමක් නැහැ. මොකද අපිට පතහිරින් ගන්න චාරිත්‍ර නැහැ ළමයි. ආචාර ධර්ම නැහැ. අපේ ආචාර ධර්ම ඊට වඩා බොහොම හොඳයි. අපේ චාරිත්‍ර ධර්ම ඊට වඩා බොහොම හොඳයි. අන්න මතක තියාගන්න ඕන. අපේ පරම්පරාගත සිරි චාරිත්‍ර ධර්ම අපි නොකඩවා පවත්වන්න ඕන. හොඳට තියෙන්න ඕන. ඔය ළමයි හොඳට ඉගෙනගෙන හොඳට හැදෙන්න ඕන. අනේ තුන්වෙනි කාරණේ. හතරවෙනි කාරණේ සද්ධාව. ඔය ළමයිට තේරෙන වචනින් කියනවා නම් හොඳට ආගම අදහන එක. හැම දිනකටම ආගමක් තියෙන්න ඕන. මනුෂ්‍යයන් උනොත් ආගමක් තියෙන්න ඕන. ඒ ආගම තමන්ගේ ආගමත් හොඳට අදහන්න ඕන. අපේ ආගම මොකද ළමයි? බුද්ධ ආගම. අපේ නිසා නෙවෙයි ළමයි. ශ්‍රේෂ්ඨ ආගම බුද්ධ ආගම. අපේ නිසා නෙවෙයි අපි කියන්නේ පුගත් ලෝකෙම පිළිගත්ත නිසා. එතකොට අපට අදහන්න තියෙන ආගම අපේ ආගම බුද්ධ ආගම. හොඳට අදහන්න ඕන. හොඳට අදහන්නට නම් ධර්මයේ ඉගෙන ගන්නට ඕන. ඒකට තමයි දහම් පාසල්. ඒ නිසා ඔය ළමයි දහම් පාසලට භූමනකමින් එන්නට ඕන. දහම් පාසලේ උගන්වන ධර්මයේ ඉගෙන ගන්නට ඕන. ආචාර ධර්ම ඉගෙන ගන්නට ඕන. ඒක තමයි ඔය ළමයිට තියෙන්නේ. ශ්‍රද්ධාව සමාගයේ ධර්මයේ ආගම මුලින් අදහන එක. සීල සම්පන්නෝ සීලෙන් යුක්ත වීම.
සිල් තියෙනවා. හැමදාම රකින්න තියෙන සීලය මොනවද? මොනවද? පන්සිල් තමයි. හැමදාම රකින්නට තියෙන පන්සිල් කළ රකින්නට බැරි දෙයක් තියෙනවද ළමයි? නෑ. රකින්න බැරි සිල් නෙමුත් නෑ බුදුරජාණන්. පළවෙනි ශික්ෂාපදයේ සතුන් නොමර කියන එකයි. ඔය ළමයින්ට බැරිද සතුන් නොමර ජීවත් වෙන්න? පුළුවන්. මේ කාටවත් උවමනාවක් නැහැ සතුන් මරණ ජීවත් වෙන්නට. සතුන් නොමර ජීවත් වෙන්න පුළුවන් ඔය ළමයි ඔක්කොටම. ඔය ළමයින්ට බැරිද හොරකම් කර ජීවත් වෙන්නට? පුළුවන්. ඔය ළමයින්ට නරක විදියට හැසිරෙන්නේ නැතුව හොඳින් හැසිරෙන්න බැරිද? පුළුවන්. ඒත් පුළුවන්. ඔය ළමයින්ට බොරු නොකියන්න බැරිද? ඒක ටිකක් උත්තර ප්‍රමාදයි. පුළුවන්. හැබැයි ඔය ළමයි තියා හොඳයි. හොඳයි ළමයි මේ පාට නොකිය. තමයිගේ සිත් නැති අපි නිකන් කතා කරනකොට කොච්චරවත් බොරු කියනවත් නැති කියලා. ඒවත් අඩු කරගන්න ඕන. වැඩක් නැති ඒවා අඩු කරගන්න ඕන. ඔය ළමයි ඉතින් එහෙම කවුරුවත් රවටන අදහසින් කියන දේවල් කියන කතාවල් නෙවෙයි ඉතින් විහිළුවට කියන කතා කොච්චරවත් ඇති ඒවත් අඩු කරගන්න ඕන ළමයි. ඒවත් අඩු කරගන්න. කොහොමද අඩු කරගන්නේ? වැඩි කතා නෙමෙතුත් හරි. මේ වැඩි කතාවට ගියාම තමයි ඉවත් බවක් නැති නිකන් කතා කරන්න ගියාම තමයි කටින් බොරු කියන්නේ, සීලාම් කියන්නේ, වචන කියන්නේ, පරස වචන කියන්නේ දුක. කාලේ බොහෝ වටිනවා. කාලේ නාස්ති කරගන්න හොඳ නැහැ. ඔය නිකන් කතා කර කාලේ නාස්ති කරන්න හොඳ නැහැ. ඔය ළමයි පාඩම් කරන තිරසට හොඳට පාඩම් කරන්න. ආගම දහන වෙලාවට හොඳට ආගම දහන්න. සෙල්ලම් කරන වෙලාවට හොඳට සෙල්ලම් කරන්න. ඒක බාධාවක් නැහැ. ඒ වැඩි වෙලාවට හොඳට කරන්න. බල්පල් කතා කර ඉන්න එපා. පුංචි කාර්යකම පුරුදු වෙන්න ඕන. වැඩක් නැති දේවල් කතා නොකර ඉන්නට. වැඩක් නැති දේවල් ඕනේ නැහැ. තමන්ට බැලුවටවත් පරිලුවටවත් ආහතුවක් වැඩක් නැති ඕනේ නැහැ. ඉගෙන ගන්න කාලේ උදේ දේවල් කතා කරන තියෙනවා. අම්මා තාත්තගෙන් ධ්‍යාන තියෙනවා. ඒවා හරි. නිකන් වැඩක් නැති පෞද්ගලික වෙන කතා කරන. පන්සිල් මොන පන්සිල් රකින්න පුළුවන්. වර්ධනය නැතුව පන්සිල් රකින්න පුළුවන්. ඊළඟට රකින්න කියන සීල මොනවද ළමයි? මොනවද? අටසිල්. ඊළඟට ඊයයට තියෙනවා අටසිල්. සමහර දෙනා වැඩි කිව්ව සමහර දසසිල් සමාදන් වෙනවා. නමුත් සාමාන්‍යයෙන් අටසිල්. හැමදාම බෑ. පන්සිල් හැමදාම. අටසිල් හැමදාම බෑ. දැන් අටසිල් සමාදන් වෙනකොට වැඩිපුර කියනවා විකාල භෝජන ශික්ෂාපදයේ දවල් 12න් පස්සේ ආහාර ගන්න බෑ. ඒක හැමදාම කරන්න බෑනේ. හැමදාම බෑ ළමයි බෑ. අදත් බෑ හැමදාම බෑ. සුමානික දවසක් ඉතුරු තරිකමක් නැහැ. මාසික දවසක් නම් පුළුවන් ළමයි. ඉන්නකත් හොඳයි දවසක්. අතියාගාවෙන් ඉන්නකත් හොඳයි. කොමාරිකමක් නැහැ ළමයි. දැන් එහෙම දහම් පාසල් වල සීල සමාදාන වලදී උදේ වත් විදලා හවස වෙනකන් තිනේරිතා ළමයින්ට එක්කින් කරදරයක් නැහැ. නමුත් එහෙම හරි සිල් ගන්නට ඕන ළමයි. සිල් ගන්නට ඕන. වසර සද්දා සිල් ගන්න පුරුදු වෙන්න ඕන. සිල් ගන්න පුරුදු වෙන්න ඕන ළමයි. පුරුදු වුණාම ඔය ළමයිට රසයි හරියට පුරුදු වුණාම දැන් මේ මාස ගන්නකට සැරයක් හෝ දහම් පාසලේ සිල් සමාදන් වෙනවා. ඒක බොහොම හොඳයි. පුරුදු වුණාම කමාගුවක් නෑ ළමයි. පුරුදුනා පුළුවන්. හැම පොයකටම පුළුවන්. විසක් වලට නම් ළමයි සිල් ගන්නවා බොහොම හොඳයි. අනිත් පොයකට පුරුදු වෙන්න ඕන. සීල සම්පන්න වෙන්නට. විගතිකාරී පුරුදු වෙන්න ඕන. වැස්කමක් නැහැ ළමයි. ඉඳලා මෙහෙම පටන් ගන්න අද නම් බොහොමත් හොඳයි.
වගේ මොකද නිවාඩු දවසක් පාසල් යන්නේ නැහැ. දෙමව්පිය රස්තාව වලට යන්නේ නැහැ. කාටත් හොඳයි. ආගමික නිවාඩුවක්. මාසෙකට දවසක් හරි ආගමික නිවාඩුවක් අවශ්‍යමයි. අද බටහිර මිනිස්සු ඒක පිළිඅරගෙන එනවා. ඒ අත්ෝ සතියකට දවසක් අවශ්‍යයි කියන එක පිළිගන්නවා. දැන් බුදුරජාණන් වහන්සේ සතර පොයක් නියම කළානේ. දින 6ක් නැත්නම් 7ක් සමාගයේ දිනදා වැඩ පාසල් යනවා, ඉගෙන ගන්නවා, රස්සාව කරනවා, රස්සාවල් කරනවා, නොයෙක් දේ කරනවා ඒ දවස් ටික. 7 වෙනි දවසේ නැත්නම් 8 වෙනි දවසේ නිවාඩු ගන්නවා. ආගමික නිවාඩුව. මොකද නිවාඩු අරගෙන ගෙදර හිටියට නිවාඩු වෙන්නේ නැහැ. ඒ නිසා පන්සලට යනවා. පුරාණ අය සතර පොයටම පන්සල් ගියා සිද්ධාර්ථා කියන්නේ නිසා. අද බටහිර අය පිළිඅරගෙන තියෙනවා. ඒ අය දැන් හදාගෙන තියෙනවා දැන්. එංගලන්තයේ බෞද්ධයන් භාවනා මධ්‍යස්ථාන දෙකක් හදාගෙන තියෙනවා. විශාල ඒවා. දෙකක් හදාගෙන තියෙනවා. දැන් ගණනක් අභ්‍යන්තයේ හරියට අපේ මේ සිල් ගන්නට පොයට යනවා වගේ පිරිස ගිහිල්ලා ඒ වගේ සිල් ගන්නilla නැහැ එතන. තවත් එතන නැවතිලා ඉතින් ගණනක් දිවන්න ඕන කෑම හම්බ වෙනවා, ඉන්න හම්බ වෙනවා, පුස්තකාලය තියෙනවා, ධර්ම සාකච්ඡා කරනවා, ඔතට එනවා. එංගලන්තයේ වගේ මහා ස්ථාන දෙකක් තියෙනවා. ජර්මනියේ බෞද්ධයන් හැම්බර්ග් නගරයේ ඉඳලා 60ක් 40ක් ගා ලොකු ගේට්ටුවක් තියාගෙන තියෙනවා. සතියන්තයේ තියෙනවා. ඊළා බණපොත් කියවල භාවනා කරන ධර්ම සාකච්ඡා කරනවා. සිල්වගේ. කරකටනවා. ඇමරිකාවේ බෞද්ධයන්ට සාමයේ වගේ තැනක් නැහැ. නමුත් වොෂින්ටන් විහාරයේ ඒ කිට්ටුවේ ඉන්න බෞද්ධයෝ සතිපතා එනවා. ඒ අතින් බැලුවම ඒ අය ඉදිරියට යනවා. අපේ අය බැලුවොත් සතිපතා එන අය බොහොම ටිකයි. ඉන්න තැන ගහන යනවා බොහොම ටිකයි. ඒ අය ඉදිරියට යනවා. වොෂින්ටන් විහාරයේ ඉරිදා වැඩසටහන සම්පූර්ණයෙන්ම පින්තූර කරලා ඒවා කලර් ස්ලයිඩ්ස් වලට හරවල ගෙනලා තියෙනවා. මේ දවල් කාලේ පෙන්වන්නට බෑ නැත්නම් අද උනක් කියනවා. දවල් කාලේ පෙන්වන්න හරියට පේන්නේ නැහැ. මේ පිටර පිටරකට බලන්න බෑ රැත් නම් පේනවා හොඳට. ඒ අත්තම් ඉරිදා හවස් වරුව ගත කරන හැටි. ළමයි මතක තියාගන්න ඕන. ඒ ළමයි ටික ටික හරියම ඒක පුරුදු කර ගන්න ඕන. ඉරිදා හවස් ගත කරන්න. ඒ සිංහල බෞද්ධයන් ටිකයි. වොෂින්ටන් නගරේ ටිකයි ඉන්නේ. අනිත් වෙන පළාත් වල ඉන්න උගක්. ඒ වැඩි ඉන්නේ ඇමරිකන් බෞද්ධයන්. හවස 2:00ට පමණ එනවා. මේ වගේ කාල පිළිස් නෑ ළමයි. වොෂින්ටනේ හැටියට 40ක් 50ක් ඉන්නවනම් ලොකු ගණනක්. ඇමරිකන් බෞද්ධයන්. සිංහල අතරින් පතර ඉන්නවා. ඒ අය දවල් 2:00ට එනවා. ඊට හවස. ඇවිල්ලා ඔක්කොම බිම වාඩි වෙලා මේ වගේ ඔක්කොම බිම වාඩි වෙලා වරිණ කන තියෙනවා ඒ ශාලාවෙම. අර වික්ෂුන් වහන්සේලාත් එක්ක මුතුන් වදිනවා හොඳට ගාත කියලා. ඒ ඉංග්‍රීසි අපෙන් පාඩි ගාථා මුද්‍රණය කරලා තියෙනවා. පරණත්තන්ට නම් කටපාඩම්. අලුත් අය පොත බලාගෙන අර වික්ෂුන් වහන්සේලාත් එක්ක වදිනවා. හොඳට ගාත කියනවා හදට. දැන් මේ ඒව ටිකක් අදින්නේ. සත්‍යයට කියන අය අදි. ඒ අය හොඳට කියනවා. ඒව කියන වික්ෂුන් වහන්සේලාත් එක්ක පිළිත් කියනවා. පොත් බලාගෙන හොඳට අහකට පිළිත් කියනවා. ඊළඟට නියම කරගෙන කියනවා ඒකේ නැහැ විශේෂ දේශනා හැමදාම. අපේ රටේ තමයි හැම ඉරිදාම මේ විශේෂ දේශනා තියෙන්නේ. ඊළඟට දහම් පද ටිකක් අරගෙන ඉංග්‍රීසියෙන්ම එයා ඉංග්‍රීසියෙන්ම ඉංග්‍රීසියෙන් කියලා ඉංග්‍රීසියෙන් තේරුම් කරලා දෙනවා. පැයක් විතර ගත වෙනවා. ඊට පස්සේ එන පිරිස දෙතුන් දෙනා 4-5
දේශනා වෙනම කොටහට බෙදෙනවා. බෙදලා ඒ අත්දැකීම් ප්‍රශ්න කියන ඒවා එයත්ම කතා කරනවා. ඒ ප්‍රශ්න කතා කරලා වික්ෂුන් වහන්සේලා ඒ ශාලාවේ කෙළවරේ වාඩිලා ඉන්නවා. මේ අත් ඇවිල්ලා අර ප්‍රශ්න ඉදිරිපත් කරනවා වික්ෂුන්ට. වික්ෂුන් ඒ ප්‍රශ්න විස්තර කරලා දෙනවා. මොකමාර ඉන්න පිළිතහනවා. ඒ අය ගියාට පස්සේ තව 4-5 දෙනෙක් ඇවිල්ලා ඒ අත්දැකීම් ප්‍රශ්න ඉදිරිපත් කරනවා. ඔය ටිකේ ඉවර වෙනකොට හවස සාමාන්‍ය විතර වෙනවා. බලන්න හැම ඉස්සම හවස සාමාන්‍ය විතර වෙනවා. සාමාන්‍යට කොටම තේ කෝප්පයක් හම් වෙනවා. ඊළඟට තියෙනවා භාවනා ශාලාවේ කියලා විශේෂ ශාලාවක් හදලා බොහොම ලස්සනට ඒරටේ නැතු ඉන්න බෑනේ සීත කාලෙත් වෙනවා. හැමෝම යනවා හවස 6 වෙනකොට භාවනා ශාලාවට. පැයක් භාවනා කරනවා. පැයක් භාවනා කරනවා. කොහොමගේ පැයක් භාවනා කරනවා. වැඩි වෙලාවක් භාවනා කරන්න කැමති අයට විශේෂ කාමරයක් තියෙනවා. ඒ කාමරයට යනවා. පැය සමාන දෙක එයත් වාඩිලා භාවනා කරනවා. කාදුණක් කරන්න කොච්චර හොඳ වැඩ පිළිවෙලක්ද? බලන්නට ආධිමුක නිවාඩුවක්. ඉරිදහවස් වරුව ගත කරනවා. ඒ අත්තන්ට වැඩ අප්‍රමාණ වැඩ. දැන් එයා පිළිගන්නවා වැඩ වැඩි නම් ඒ වගේ ආගමික නිවාඩුවක් අවශ්‍යමයි කියලා. දැන් පිළිගන්නවා. වැඩ වැඩි නම් අවශ්‍යමයි නිරෝගකමට අවශ්‍යයි. ඊටත් වඩා ඕව කාලයක් සිදුප්ප නිරෝගව වාසය කරන්න ඒක අවශ්‍යයි කියලා පිළිගන්නවා. ඒ නිසා තමයි සතියකට වඩා පොය කියලා දවසක් බුදුරජාණන් වහන්සේ වෙන් කළ දුන්නේ. එදාට විවේක ගන්න ඕන ආධිමික විවේකයක් ගන්න ඕන ළමයි පුරුදු වෙන්න ඕන කාලිකම බොහොම හොඳයි. බැරි නම් පැයකටමාරකටවත් එන්න ඕන හිතුව පන්සලකට ගිහිල්ලා බුදුන් වැඳලා බණ කියනවා බණ ටිකක් අහලා වැඩ කරන්න ඕන. බලන්නට සීලවන්ත වෙන්නේ ওই විදිහට. සීලවන්ත වෙන්නේ ওই විදිහට. මේ කාරණා ටික ඔය ළමයි හොඳ සිතට ගන්න. හොඳ ළමයි වෙන හැටි. පළවෙනි කාරණය ඕවාදකාරී වික්ෂුන් වහන්සේලා දෙමාපියන් ගුරුවරුන් වැඩිහිටියන් දෙන අවවාද අනුව හැඩ ගැහෙන ක්‍රියා කරන ගතිය හොඳ ළමයිගේ ලක්ෂණය. පාතපෝති ඔය ළමයි හොඳට පෝෂණය කළ හැදුව වැඩුව අම්මා තාත්තා දෙන්න වැඳලා පුදලා රැක බලා ගන්න එක හොඳ ළමයිගේ ගතිය. උලවංශන් මහාපයන් අපේ පරම්පරාගත චාරිත්‍ර කඩ නොකරන එක හොඳ ළමයිගේ ලක්ෂණය. සත්‍යෝ තමන්ගේ ආත්ම හොඳින් අදහන එක හොඳ ළමයිගේ ලක්ෂණය. සීල සම්පන්නෝ තමන්ටයි පංච සීලය නිත්‍ය සීලේ වගේ බොහෝදා අටසිල් සමාදන්ව වාසය කරන සත්‍ය හොඳ ළමයිගේ ලක්ෂණය. මොන ලක්ෂණ පහයි. ඔය ළමයි යුක්ත වුණොත් එහෙම ඔය ළමයිගේ අනාගතේ හරි හොඳයි. බොහොම හොඳයි. හැම පැත්තෙන්ම උසස් වෙන්නට පුළුවන්. ඔය ළමයි තමයි අපේ අනාගතේ රට ජාතිය ආගම භාෂාව රකින්නට පබුලවන්නට ඉන්න පිරිස. ඔය ළමයි. ඒකට නම් ළමයි මෙන්න මේ ලක්ෂණ පහින් යුක්තව හැදෙන්න ඕනේ. එහෙම නැත්නම් මේ කාර්යය සිදු වෙන්නේ නැහැ. මේ ශාප කර්ම පහින් ඔය ළමයි හැදුනොත් ඔය ළමයින්ට අනාගතයේදී සම්බුද්ධ ශාසනය ආරක්ෂා කරන්න බබළුවන්න පුළුවන්කම ශක්තිය ලැබෙනවා. ඒ කිරීමට මේ හැම දිනකටම සුළුවන්ගේ පිටින් දෙක ශාන්තිය යහපතක් වේවා. ආයුර්ෝග්‍ය ආදී සම්පත් ලැබේවා. මේ සියලු කුසල ධර්මයන්ගේ බලයෙන් ඔය ළමයින්ට මේ හැම දිනකටම තුමෝ නිවන් සුව